Welcome back. Much has been spoken about the country's war and its resolution in various parts of society. In our next report, we take a look at an open debate that was held recently between two prominent figures, lawyer Shiral Lakthileke and journalist Victor Ivan. Shiral Lakthileke and Victor Ivan are two prominent civil society activists who are amongst those who head the public discourse on conflict resolution and issues concerning it. They engaged in a public debate recently to voice out their opinions on the war and its resolution, offering interesting analyses and perspectives for the audience to ponder on. වෙනම රාජ්‍යයක් පිළිබඳ අදහස අත්හරින්නෙත් නැහැ. මා එහෙම කියනකොට විවාදයට හේතු වෙන්න පුළුවන් ඔස්ලෝ වලදී LTTE එක ෆෙඩරල් ක්‍රමයක් සඳහා එකඟ වුණා නේද කියලා. මගේ පිළිගැනීම සාකච්ඡාවලට වටිනාකමක් ලබා ගැනීම පිණිස ඒකෙනි අවස්ථාව විසිදුණු උපක්‍රමික කාරණයක් පමණයි ඒක. මොකද වහාම LTT එක ඒ தත්ත්වය નિවරදි කරා අපි එහෙම එකකට එකඟ වුණේ නැහැ කියලා. එතකොට වෙනම රාජ්‍යයක් සඳහා ඉල්ලා ඉදමින් ගෙවල් වල ඉන්නේ නැත්තම් කවදා හරි අපිට ලැබේවා කියා ප්‍රාර්ථනා කිරීමකට සීමා වී නැත්නම් ඒ වෙනුවෙන් යුද්ධ කරනවා නම් තමන්ගේ අරමුණ වෙනුවෙන් ඉෂ්ට කර ගැනීම සඳහා තමන්ගේ ප්‍රතිවාදීන් ඝාතනය කරනවා නම් මගේ පුද්ගලික මතය මොනම රාජ්‍යයකටවත් ඒ తත්වය ඉවසිය නොහැකි. ත්‍රස්තවාදී සංවිධානයක මූලෝපාය දේශපාලන විසඳුම් ලබා ගැනීම වැළැක්වීම. මෙන්න මේ මූලෝපායන් හතර ස්වර්ණමය අයුරින් වික්ටර් රයිවන් මහත්තයාගේ තර්කය ඇතුළේ ක්‍රියාත්මක කරන්න LTTEට අවස්ථාව ලැබෙන. අපි LTTEව දේශපාලනයකව පරාජය කරන්න උත්සාහ කරන අය. අවාසනාවකට අපේ පෙළේ හිටපු වික්ටර් අද මෙන්න මේ LTTE මිලිටරිමය ශක්තිමත් කිරීමේ ක්‍රියාදාමයට හේතුකෝ අහේතුකෝ සම්බන්ධ වෙලා තියෙනවා. ඒ නිසා මම විශ්වාස කරනවා වික්ටර්ගේ සම්පූර්ණ ප්‍රවාදය අදේශපාලනිකයි කියලා. In the months and weeks leading up to this public debate, Victor Ivan, in his writings, had expressed that peace would dawn for the citizens of this country only following military victories, which is a thinking subscribed to by the majority of the Sinhalese people. Dakune addaki manuwa devini karalla siddha une singala taruniyuwek. Man hitanawa e kiyanne LTTE sambandhayen anugamane karana pratipattiyatath wada dedi pratipattiyak. දකුණේ කැරැල්ල ඉතාම අවුල් සහගත වෙන්න පුළුවන්. මිනිස්සු විවිධායට උදව් කරා වෙන්න පුළුවන්. ප්‍රාර්ථනා කරා වෙන්න පුළුවන්. නමුත් එක තැනකට ආවා මේ ඇති මේක විනාශ කළ යුතුයි කියන තැනකට. ඒ විනාශ කිරීම බොහොම මටසිලුටු විදියට සිද්ධ වුණේ නැහැ. ඉතාම බිහිසුණු විදියට තරඟකාරී විදියට සිද්ධ වුණේ. දෙගොල්ලොම බිහිසුණු විදියට එකිනෙකාට එරෙහිව මරා ගන්න තත්ත්වයකට ගියේ. නමුත් ඒක චප්ප කරයින් පස්සේ තමයි JVP එක පාර්ලිමේන්තුවට ආවේ. ඊට පස්සේ ඒගොල්ලෝ ආපහු කැලේ ගියේනේ. මම විශ්වාස කරනවා ඒ කියන්නේ අත්ත වශයෙන්ම LTTE එකේ ආධිපත්‍ය නැති වෙනවා නම් ප්‍රචණ්ඩ දෙමන ජනයාට අලුතෙන් කවුරු මොනවා නොදුන්නත් ප්‍රශ්නයක් තියෙනවා නම් විසඳ ගන්න අලුතෙන් හිතන්න සහ අලුත් මාර්ගවලට යොමු වෙන්න අවකාශයක් ලැබෙනවා කියලා. එතකොට එහෙමනම් ස්පාටකස් ලගේ ඉඳලා 17 කැරල්ල ඉඳ හරහා දකුණු අප්‍රිකාවට යනකම්ම වෙච්ච කැරලි
චප්ප කිරීමේ අයිතිය ඒ ඒ රාජ්‍යවලට තිබුණා කියන අයිතිය පිළිගන්න වෙනවා. දැන් වික්ටර්ගේම තර්කයට අනුව සම්ප්‍රදායික යුද්ධයක් කියලා කියන්නේ රටවල් දෙකක් හෝ වැඩි ගන්න රාජ්‍ය හමුදා ලවා මිලිටරි ඝට්ටනයක් තුලින් තම සතුරා විනාශ කළා තමන්ගේ සාම කොන්දේසි අනිකා මතට පැටවීම. වික්ටර් කියන මේ ආදරණීය ජාතික රාජ්‍ය ආයුධ තියෙන හින්දා ගැහුවොත් ගහන්න ඕනේ කියන ජාතික රාජ්‍ය. මේ ජාතික රාජ්‍ය මොකද්ද? අපි අවුරුදු 50ක් තිස්සේ අපි කියනවා මේ ජාතික රාජ්‍ය අපේ නෙවෙයි කියලා. ඒක දකුණේ ඉන්න අපෙත් නෙවෙයි, උතුරේ ඉන්න කාගේවත් නෙවෙයි. Whether the solution to the war is through a political discourse or whether violence should be met with military force has been long debated in the country with no end in sight. Meanwhile, as Shiral pointed out, the cost of war continues to be passed on to the public. යුරෝපය තුළින් ඩොලර් මිලියන 600ක් විතර එකතු කරලා යුද්ධ කරනවා. අපි ගන්නේ ණය, ඔවුන්ට ලැබෙන්නේ ආධාර. දැන් මෑතකදී defense.lk එකේ උපුට දක්වමින් මම කියනවා හමුදාපතිතුමා කියලා තිබුණා අපි මේ පහුගිය අවුරුදු 3 2008 වෙනකන් LTT ත්‍රස්තවාදීන් 14,000ක් මරලා තියෙනවා. දැන් මේ 14,000න් බෙදුවොත් බිලියන් 422 එක LTT ත්‍රස්තවාදියෙක් මරන්න අපි රුපියල් මිලියන 30.1ක් වියදම් කරලා තියෙනවා. නමුත් මගේ තර්කය තියෙන්නේ LTT ප්‍රචණ්ඩත්වය පරාජය කරලා ආණ්ඩුව කිසිවක්ම නුදුන්නත් ඒගොල්ලන්ට දෙමළ ජනයාට මේ දැන් ගත කරන ජීවිතයට වඩා නිදහස් ජීවිතයක් දෙමළ ජනයාට ගත කරන්න පුළුවන්. මම මේක කියන්නේ ඒ කියන්නේ දකුණේ කැරල්ල පදනම් කරගෙන. ඒ වගේම Encouraging such debates and confrontations on contentious issues amongst the public is important, as this could generate intellectual battles, which could be instrumental in finding a lasting and meaningful solution to armed conflicts.